AI Reboot YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe කියන බටන් එක click කරලා bell icon එක click කරන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම කියා දෙන්න යන්නේ Windows 10 20H2 කියන Windows update එක කොහොමද වගේ PC එකට එහෙම නැත්නම් laptop එකට කලින්ම ගෙන්න ගන්න කියන එක තමයි අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියා දෙන්න යන්නේ. ඉතින් ඔයාලට Windows 10 එහෙම නැත්නම් Windows 8 version එක වගේ තියෙනවා නම් ඔයාලට මේක ලේසියෙන්ම අප්ඩේට් කරගන්න පුළුවන් genuine විදියට. ඉතින් මේකට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ Windows PC එකේ setting එකට යන්න. ඉතින් setting එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට update and security කියලා option එකක් තියෙනවා. ඉතින් update and security කියන option එකට යමු. update and security කියන option එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් Windows update එක ඔයාලට මෙතනින් ගන්න තියෙනවා. ඒ වගේම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් OS build info කියලා එකක් තියෙනවා. ඉතින් අපි මේකට යමු. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඔයාගේ Windows එකේ version එක 2004 කියලා තියෙනවා. ඉතින් අපි මේකේ 20H2 කියන version එක නැත්නම් 2020 version එක කොහොමද අප්ඩේට් එක ගන්න කියලා මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේකට ඔයාලට කරන්න තියෙන්නේ Windows update කියන එකට ආවට පස්සේ update and security කියන එකට ආවට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් පල්ලෙහෙන් Windows Insider program කියලා තියෙනවා. ඉතින් අපි ඒකට යමු. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන එයාලගේ Insider program එක අපිට download කරගන්න එහෙම නැත්නම් update එක ගෙන්න ගන්න get started කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මේකෙදි වෙන්නේ ඔයාලගේ PC එකේ Windows එකේ informations feedbacks එයාලගේ company එකට යන එක. ඒ කියන්නේ ඔයාගේ personal data මේකෙන් company එකට යන්නේ නැහැ. මේකෙන් වෙන්නේ ඔයාගේ Windows එක use කරන විදිය තමයි මෙයාලට feedbacks යන්නේ. ඒ නිසා ඔයාලට බය නැතුව මේක install කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි Windows එකෙන් දෙන beta version එක. ඉතින් අපි මේකට කරන් තියෙන්නේ get started කියන බටන් එක click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට Windows Insider program එකට register වෙන්න එනවා. ඉතින් ඔයා කලින් register වෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙතන switch account එකට ගිහිල්ලා ඔයාගේ Windows account එකට log වෙලා මේකේ update එක ගෙන්න ගන්න. ඉතින් මම මෙතනදී මුල ඉඳන් register වෙලා කොහොමද ඔයා මේ update එක ගෙන්න ගන්න කියලා මම කියා දෙන්නම්. ඉතින් මෙතන register කියන බටන් එක click කරන්න. register කියන බටන් එක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන sign up කියලා තියෙනවා. ඉතින් sign up කියන බටන් එක click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ agreement එක තියෙනවා. ඔයාලට පුළුවන් මේක read කරන්න. ඔයාගේ මොන වගේ informations මේකෙන් යන්නේ කියලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන tick එක ඔයා accept කරන්න. accept කරලා මෙතන submit කියන බටන් එක click කරන්න. ඉතින් registering කියලා වෙట్లా ඔයාලට මේ වගේ pop up එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි මේක close කරන්න. close කරාට පස්සේ ඔයාලට මෙතනදී ඔයාගේ account එක select කරන්න වෙනවා. ඉතින් මෙතනදී ඔයා account එකක් link කරන්න ඕනේ. ඉතින් මම මෙතනදී මගේ PC එකේ Windows account එක එහෙම නැත්නම් Microsoft account එක මෙතනදී link කරනවා. ඔයාගේ දැනටමත් තියෙනවා නම් Microsoft account එකක් මෙතන උඩින් පෙන්නනවා ඔයාගේ Gmail එක ඔයා මේකට log වෙලා තියෙන එක. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් continue කියන බටන් එක click කරන්න. ඉතින් මෙතනදී ඔයාලට Insider program එකේ settings තුනක් තියෙනවා select කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් dev channel එක තියෙනවා. ඒ වගේම beta version එක තියෙනවා. ඒ වගේම release preview channel කියන එක තියෙනවා. ඉතින් release preview channel කියන එක තමයි ගොඩක් වෙලාවට ඔයාලට ඕන වෙන්නේ. මොකද ඔයා දැනටමත් තියෙන අප්ඩේට් එක ඉස්සරහට එන අප්ඩේට් එක තමයි ඔයාගේ Windows PC එකට කලින්ම ගෙන්න ගන්න හදන්නේ. ඉතින් මේකදී ඔයා release preview channel කියන එක click කරලා confirm කියන බටන් එක click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී එයාලා කියලා තියෙනවා global release එක මෙයාලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මෙතන confirm කියන බටන් එක click කරන්න. click කරාට පස්සේ ඔයාගේ PC එක restart කරන්න එනවා. ඉතින් මම මගේ PC එක restart කරලා ඔයාලට එතන ඉන්න මේ වීඩියෝ එක continue කරන්නම්. ඉතින් දැන් මම මගේ PC එක restart කරලා තියෙනවා. ඉතින් restart කරාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආයෙම ඔයාගේ setting එකට යන්න. setting එකට ගියාට පස්සේ
ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඉතින් කලින් ඔයාලට Windows 10 තිබ්බනම් බලා ගන්න පුළුවන් මෙතන account එක තිබ්බා දෙපැත්තෙන්. ඉතින් පොඩි graphical change එකක් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඔයා update එක එහෙම නැත්නම් update එක ගෙන්න ගන්න inside program එකට register වුණාට පස්සේ. ඉතින් ආයෙමත් ඔයාලට පුළුවන් මෙතන update and security කියන option එකට යන්න. ඉතින් update and security කියන option එකට ආවට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් Windows update එක තියෙනවා. ඒ වගේම පල්ලෙහා තියෙනවා Windows Insider Program කියලා. ඉතින් Windows Insider Program කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන release preview channel එක මෙතනින් ඇවිල්ලා තියෙනවා account එක මෙතනින් link වෙලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයා Windows update කියන එකටම යන්න. Windows update කියන එකටම ගිහලා මෙතන check for updates කියන බටන් එක click කරන්න. ඉතින් click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Windows update එක ඇවිල්ලා තියෙනවා Windows 10 version 20H2 කියලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන download and install කියන බටන් එක දීලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට download කරගන්න පුළුවන් update එක. ඉතින් මේක හරිම ලේසි. ඉතින් genuine විදිහට ඔයාගේ machine එකට install වෙනවා මෙයාලගේ program එක හරහා. ඉතින් තව දෙයක් තමයි ඔයාලට කියන්න ඕනේ මෙතන තියෙනවා advanced option කියන එක. ඉතින් මෙතන advanced option කියන එකට ගිහිල්ලා ඔයාලා මතක ඇතුව ඔයාලගේ අප්ඩේට් එක දුන්නේ නැත්නම් ඔයාලට මෙතන receive updates for other Microsoft products කියන එක enable කරගන්න. ඉතින් මේක on කරලා ඔයා ආයෙමත් try කරලා බලන්න check for updates කියන එක. මේක අනිවාර්යෙන්ම වැඩ කරනවා මේ විදිහට. ඔයාලට ඔයාගේ machine එකට Windows 20H2 කියන version එක download කරගන්න පුළුවන්. download කරලා install කරගන්න පුළුවන් කිසිම කරදරයක් නැතුව. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා නම් මතක ඇතුව subscribe කරන්න. subscribe කරලා bell icon එක click කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකක් අරගෙන ඉන්නම් ඉස්සරහට. මේකේ වෙනස්කම් ඒ වගේම Windows එකේ අලුතෙන් ආපු features ගැන ගොඩක් වීඩියෝ එකක් අරන් එන්නම්. ඒ වගේම මේ insider program එක අයින් කරන විදිහත් මම ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඉතින් මතක ඇතුව subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.